හලෝ කොහමද ඔයගොල්ලන්ට? ඉතින් ඔන්න අදත් ඔයාලට ප්‍රොෆිට් එකක් ලබා ගන්න පුළුවන් ක්‍රමයක් ගැන තමයි අද වීඩියෝ එක ගේන්නේ. ඉතින් මේක එක්ස්චේන්ජ් එකක් ඔයාලට මම මීට කලින් මේ එක්ස්චේන්ජ් එක ගැන වීඩියෝ එකක් කරලා තියෙනවා. ඉතින් ඔයාලට ඉස්සෙල්ලාම රෙජිස්ටර් වෙනවා නම් මේකේ $500ක බෝනස් එකක් හම්බෙනවා. ඒකින් ඔයාලට ට්‍රේඩ් කරලා ප්‍රොෆිට් කරන්න පුළුවන්. ඒ වගේම මේකේ අලුත් ඉවෙන්ට් එකක් ඇවිල්ලා තියෙනවා. ඒක ගැන තමයි අද වීඩියෝ එක. හරි. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාලා තාමත් අපිත් එක්ක එකතු වෙලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට බටන් එක ක්ලික් කරලා බෙල් එකන එක අනිවාර්යෙන් ඕල් කරලා තියාගන්න. ඒතර තමයි වීඩියෝ එක දාපුවම ඉස්සෙල්ලාම නොටිෆිකේෂන් එකක් ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. හරි. ඉතින් මම ඉවෙන්ට් එකට ගිහින් පෙන්නන්නම්. ඉතින් මෙන්න මේක තමයි ඇප් එක CoinW කියලා එක්ස්චේන්ජ් එකේ ඇප් එක. ඔයාලට මම ඉස්සෙල්ලා වීඩියෝ එකක් කරලා තියෙනවා. මම ඒ වීඩියෝ එක පෙන්නන්නම් ඔයාලට. ඔයාලා මේ විදිහට අපේ channel එකට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ වීඩියෝ එකත් අනිවාර්යෙන් බලන්න. ඒකත් ඉවර වෙනවා මේ මාසේ 28 වෙනිදා. ඉතින් තව දවස් 8යි තියෙන මේ වීඩියෝ එකත් අනිවාර්යෙන් බලන්න. හරි. එතකොට මෙන්න මේ විදිහට පල්ලෙහාට ගියාම මෙන්න මේ වීඩියෝ එක. හරිද? මෙන්න මේ වීඩියෝ එක ඔයාලා බැලුවේ නැත්නම් අනිවාර්යෙන් බලන්න. දැන්ට සැලකිය යුතු පිරිසක් මේකේ වැඩ කරනවා, ට්‍රේඩ් කරනවා. හොඳ එක්ස්චේන්ජ් එකක්. ඔයාලට මම එයාලගේ ඩීටේල්ස් හිටම් පෙන්නන්නම්. විත්ඩ්‍රෝ කරපුවා, ඩිපොසිට් කරපුවා ඔක්කොම ටික පෙන්නන්නම්. ඉතින් මේක හොඳ එක්ස්චේන්ජ් එකක්. ඔයාලට coin market cap site එකට ගිහිල්ලා බලන්න පුළුවන්. එක්ස්චේන්ජ් එකක් විදිහට ලිස්ට් වෙලා තියෙනවා මේක. ඉතින් ඉහළම තැනක තියෙන ලිස්ට් වෙලා තියෙනවා මේක රෑන්ක් එක යටතේ. ඉතින් ඔයාලට ඒක coin market cap site එකට ගිහිල්ලා බලන්න පුළුවන්. ඉතින් ඒ $500 කොහොමද ලබා ගන්න කියලා මෙන්න මේ වීඩියෝ එකේ කියලා තියෙනවා. කොහොමද රෙජිස්ටර් වෙන්නේ, කොහොමද account එක හදාගන්නේ, කොහොමද KYC කරගන්නේ කියලා මෙන්න මේ වීඩියෝ එකේ සම්පූර්ණ විස්තරය කියලා තියෙනවා. අනිවාර්යෙන් ඒ වීඩියෝ එක බලන්න. ඔයාලා මේ වීඩියෝ එක පළවෙනි පාට බලන කෙනෙක් නම්. ඉතින් මේ වීඩියෝ හොයාගන්න බැරි නම් මම උඩින් කාඩ් එකක් විදියට දාන්නම්. හරි. ඉතින් මේ තියෙන්නේ මගේ refer dashboard එක. ඉතින් මට මේ විදිහට බලා ගන්න පුළුවන්. මේ තියෙන ඔයාලට මෙන්න මෙතන ID එක බලා ගන්න. මම app එකට ගිහිල්ලා පෙන්නන්නම්. මෙන්න මේ ID එකම තියෙනවා. ඉතින් දවසින් දවස ගොඩ කට්ටිය මෙන්න මේ exchange එකේ arrest වෙනවා. මොකද මේකේ bonus දෙනවා. bonus දෙනකොට අපිට මේ bonus වලින් trade කරලා profit කරන්න පුළුවන්. හරිද? එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ ඩිපොසිට් කරලා ඒ වගේම විත්ඩ්‍රෝ කරලා මේ ට්‍රේඩින් වොලියුම් එක ට්‍රාන්සැක්ෂන් වොලියුම් එක එතකොට ඔය විස්තර ගොඩාක් බලා ගන්න පුළුවන් ඔයාලට. ඉතින් මම මෙතන ඔයාලට පෙන්නන්නම් මේකේ මෙන්න මේ විදියට ගියාම මේ කට්ටිය මගේ යට තියෙන කට්ටිය විතරයි මට පෙන්නන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතනින් මේ විත්ඩ්‍රෝ අරගෙන තියෙනවා $5. ඒ කියන්නේ මේ ෆ්‍රී වැඩ කරන කට්ටිය. එතකොට මේ $8 එතකොට $2 $6 ওই විදියට විත්ඩ්‍රෝ අරගෙන තියෙනවා. ඒ වගේම මේ ඩිපොසිට් කරලා තියෙනවා. මේ විත්ඩ්‍රෝ කරලා තියෙනවා මේ විදියට මේ 148ක් විත්ඩ්‍රෝ කරලා තියෙනවා එක්කෙනෙක් මේ. ඉතින් ඔය 96ක් විත්ඩ්‍රෝ කරලා තියෙනවා තව එක්කෙනෙක් මේ. ඔය විදියට ගොඩාක් විත්ඩ්‍රෝ අරගෙන තියෙනවා. තව $1 2 5 10 ওই විදියට විත්ඩ්‍රෝ අරගෙනක් තියෙනවා. ඉතින් මේකේ මම කලින් දාපු account වීඩියෝ එකේ බැලුවා නම් ඔයාලට ඒකෙන් ට්‍රේඩ් කරලා ප්‍රොෆිට් ගත්තා නම් ඔයාලට විත්ඩ්‍රෝ කරගන්න පුළුවන් මේ විදියට. හරිද? ඉතින් ඔය මම පෙන්නුවේ කීප දෙනෙක්ගේ විත්ඩ්‍රෝ ගත්ත සහ ඩිපොසිට් කරලා තියෙන සහ ඔක්කොම ටික තමයි ওই විදියට ඔයාලට පෙන්නුවේ. ඉතින් මෙන්න මේ විදියට ID එක මතක තියාගන්න. මේක තමයි මගේ refer code එක. ඔයාලට බලා ගන්න පුළුවන්. මම ඒක app එකට ගිහින් පෙන්නන්නම් ඔයාලට. මේ විදිහට මම app එක open කරගන්නම්. හරි. මේ විදිහට app එකට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන profile එක ගැන ක්ලික් කරපුවම මෙන්න මෙතනින් මගේ UID එක මම ඉස්සෙල්ලා කිව්වේ refer code එක කියලා. මෙන්න මේක තමයි UID එක. ඉතින් මගේ account එකේම තමයි ඒ තියෙන්නේ. ඉතින් ඔයාලට මම ඉස්සෙල්ලා පෙන්නවා කට්ටිය කොහොමද විත්ඩ්‍රෝ අරගෙන තියෙන්නේ කියලා. ඉතින් ඔයාලා තාමත් මේක වැඩ කරේ නැත්නම් අනිවාර්යෙන් පළවෙනි වීඩියෝ එක බලලා එන්න. හරි. දැන් මම කියලා දෙන්නම් කොහොමද මේ අලුත් ඉවෙන්ට් එකට සහභාගී වෙන්නේ කියලා ඔයාලා. හරි. මෙන්න මේක තමයි ඉවෙන්ට් එක. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් මෙන්න මේ ඉවෙන්ට් එක. ඉතින් මේ ඉවෙන්ට් එක තියෙන්නේ විශේෂයෙන් කියන්න ඕන මේ ඉවෙන්ට් එක මේ මාසේ 25 වෙනිදාකින් ඉවර වෙනවා. ඉතින් තව දවස් 5ක් වගේ තමයි ඔයාලට තියෙන්නේ. ඒකේ රෙජිස්ටර් වෙන කට්ටියට මෙන්න මේ ඉවෙන්ට් එකට සහභාගී වෙන්න පුළුවන්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලා
ඉන්වයිට් කරන එක රෙෆර් කෙනෙක් වෙනුවෙන් ඩොලර් එක ගාණ ගෙවනවා කියලා මෙන්න මේකේ සඳහන් කරලා තියෙනවා. ඔයාලට අන්ලිමිටඩ් මේ මෙන්න මෙතන බලා ගන්න පුළුවන් no upper limit. ඉතින් ඔයාලට අන්ලිමිටඩ් මේකෙන් earn කරගන්න පුළුවන් ඩොලර් එක ගානේ. හරිද? ඉතින් හැබැයි වැලිඩ් යූසර් කෙනෙක් වෙන්න ඕන ඔයාලා ඉන්වයිට් කරන එක්කෙනා. ඉතින් ඔයාලත් මේ විදියට කරගන්න ඕන. ඉතින් ඔයාලත් ඉන්වයිට් කරනවා නම් ඩොලර් 50ක් අඩුම ඩිපොසිට් කරලා ෆියුචර් ට්‍රේඩින් එකේ වොලියුම් එක හදා ගන්න ඕන. ට්‍රේඩින් වොලියුම් එක 1000ක්. ඉතින් 50ක් ඩිපොසිට් කරා කියන්නේ ලෙවරේජ් එක 20න් වගේ දාගත්තොත් ඔයාලට කෙලින්ම ඒ ටාස්ක් එක කම්ප්ලීට් වෙනවා. හරිද? ඉතින් පොඩ්ඩක් ප්‍රොෆිට් කරලා ඒක ක්ලෝස් කරලා දැම්මනම් හරි. ඉතින් ඒ වගේම මෙන්න මේ විදිහට තව earn කරගන්න පුළුවන්. ඉතින් ඒව නම් ලොකු අය කරගන්නවා. අපිට එච්චර කරන්න අමාරුයි. ඉතින් ටොප්ම කට්ටියට මෙන්න මේ විදිහට USDT 2000ක ප්‍රයිස් පූල් එකක් බෙදලා දෙනවා කියලා තියෙනවා. ඉතින් ඒ වගේම අලුතෙන් රෙජිස්ටර් වෙන කට්ටියට අර ඩොලර් 500 බෝනස් එක ඒක කොහොමද ලැබෙනවා කියලා මෙන්න මෙතනින් සඳහන් කරලා තියෙනවා. ඔයාලට ඒකට යන්න පුළුවන් කොහොමත් අලුත් කෙනෙක් නම්. හරි, ඉතින් මෙතෙන්ට එන්න ඕන ලින්ක් එකත් මම ඕනනම් ඔයාලට දාලා තියෙනවා මේකේ විස්තර බලා ගන්න. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ ලින්ක් එකෙන් ඇවිල්ලා මේකේ දාලා තියෙන announcement එකට යන්න. තව ඒවා තියෙනවා ඔයාලට ඒවා හොයලා බලන්න පුළුවන්. හරි, ඒ වගේම ඔයාලා මේ විදිහට ඉන්වයිට් කරලා හොයාගන්න රිවෝඩ් ටික දවස් 5ක් ඇතුළත තමයි මෙන්න මේ විදිහට එනවා කියලා තියෙන්නේ. ඉතින් ඒ වගේම ඔයාලට අර ඩොලර් 500න් ප්‍රොෆිට් කරලා ඒවත් විත්ඩ්‍රෝ කරන්න පුළුවන්. මේවා ඔයාලට මේ ඩොලර් එක ගානේ හම්බෙන රිවෝඩ් කෙලින්ම විත්ඩ්‍රෝ කරගැනීමේ හැකියාවක් තියෙනවා. හරි, ඉතින් මෙන්න මේ විදිහට ඇප් එකට ඇවිල්ලා ඔයාලා මෙන්න මෙතන asset කියන එකට යන්න. asset කියන එකට ගිහිල්ලා ඔයාලා මෙන්න මෙතනත් asset කියන එක තෝරගන්න ඕන. එහෙම තෝරගෙන ඔයාලා ඩිපොසිට් කරන coin එක මෙන්න මෙතනින් search කරගන්න පුළුවන්. ඕනනම් ඔයාලට මේ විදිහට මෙන්න මේ TRX කියන එක හරියට තෝරගන්න එක වෙන ඒවාක් තියෙනවා. ඉතින් මෙන්න මේ TRX කියන එක විතරක් තෝරගන්න. මේ TRX 6L කියලා දින ඔය විදිහට එක ඒවා තියෙනවා. ඒවා නෙමේ TRX නම් ඔයාලා TRX විතරක් තියෙන එක තෝරගන්න ඕන. හරි, මම දැන් මේ විදිහට USDT කියන එක තෝරගත්තට පස්සේ ඔයාලට මෙන්න මෙතන ඩිපොසිට් කරන්න පුළුවන්. මෙන්න මෙතන ඩිපොසිට් කියන එක මේ විදිහට යන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඒවා ටික next යන්න. එතකොට මෙන්න මෙතන ඔයාලට උඩින්ම network එක තෝරගන්න තියෙනවා. ඉතින් USDT වල අපි සාමාන්‍ය යූස් කරන්නේ TRC20 එක. ඒක තමයි අඩුම fee එකක් යන්නේ. එතකොට මෙන්න මේ විදිහට ඩිපොසිට් ඇඩ්‍රස් එක ඊට පස්සේ ලබා ගන්න පුළුවන්. මෙන්න මෙතනින් copy කරගන්න පුළුවන් ඔයාලට මෙන්න මේ විදිහට. හරි, ඉතින් ඒ ඇඩ්‍රස් එකට තමයි ඔයාලට මේක ඔයාලගේ අදාළ ප්‍රමාණය මේකට ඩිපොසිට් කරන්න තියෙන්නේ. ඉතින් අඩුම ඔයාලා මේකට සහභාගී වෙනවා නම් ඩොලර් 50ක් ඩිපොසිට් කරලා අර විදිහට ට්‍රේඩින් වොලියුම් එක හදා ගන්න ඕන. හරි, එතකොට මෙන්න මේ විදිහට ඔයාලා ට්‍රේඩින් වොලියුම් එක හදා ගන්නවා නම් මෙන්න මෙතන ෆියුචර් කියන එකට යන්න ඕන. මේ ස්පොට් එකේ නෙමෙයි, මේ ට්‍රේඩ් කියන එක නෙමෙයි, මේ ෆියුචර් කියන එකේ තමයි ඔයාලා ට්‍රේඩ් කරන්න ඕන. එතකොට මෙන්න මේ විදිහට ඔයාලට ට්‍රේඩින් වොලියුම් එක ලෙවරේජ් එක මේ විදිහට වැඩි කරගන්න පුළුවන්. ඊට පස්සේ කන්ෆර්ම් දෙන්න ඔයාලා 50ක් නම් දාන්නේ. ඊට පස්සේ මෙන්න මෙතන buy the long කියලා තෝරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මෙතනින් ඔයාලට අදාළ කරන් coin pair එක මේ විදිහට තෝරගන්න පුළුවන්. BTC Ethereum ඕන එකක් ඔයාලට තෝරගන්න පුළුවන්. හරිද? ওই විදිහට තමයි මේකේ ට්‍රේඩ් කරන්න තියෙන්නේ. එතකොට ඔයාලට ඩොලර් 50ක් ඩිපොසිට් කරලා මේ විදිහට ලෙවරේජ් එක 20 කියලා දාගත්තොත් ඔයාලට එකපාරයි කරන්න තියෙන්නේ. එහෙම නැත්නම් ඔයාලා ලෙවරේජ් එක මේ විදිහට 10 වගේ දාගත්තොත් ඔයාලට දෙපාරක් කරා නම් ඇති. 10 12 වගේ දාගත්තා නම් දෙපාරක් කරා නම් ඇති. එතකොට කම්ප්ලීට් වෙනවා. හරි, ඒ වගේම ඔයාලට මේකේ අර මං කිව්ව බෝනස් හම්බෙනවා කියලා ඩොලර් 500ක් අන්නේ 500 බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන ඒකත් ෆියුචර් ට්‍රේඩ් කරන තමයි හම්බෙන්නේ. මෙන්න මෙතන පොඩි ඩොලර් මාක් එකක ආයිකන් එකක් තියෙනවා. අන්න ඒක ක්ලික් කරගන්න. ඒක ක්ලික් කරගත්තට පස්සේ මෙන්න මෙතනින් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. දැන් මගේ නම් ඒවා අයින් වෙලා තියෙන්නේ, බෝනස් අරගෙන තියෙන්නේ. එතකොට මෙන්න මෙතනින් තමයි ඔයාලට ඒව බලා ගන්න පුළුවන් වෙන්නේ. මම කලින් කරපු පළවෙනි වීඩියෝ එක බලන්න ඒකේ සම්පූර්ණ විස්තරය තියෙනවා. හරි, ඒ වගේම මේකේ එක එක airdrop වෙනවා. ඒ වගේම මෙන්න මෙතන ටාස්ක් කියන එකට ගියාම ඔයාලට daily ටාස්ක් කරන්න එනවා, මිෂන් එනවා. ඒ වගේම ඔයාලට මෙන්න මේ විදිහට බෝනස් ලබා ගන්න පුළුවන්. මේ බෝනස් වලින් ට්‍රේඩ් කරලා ප්‍රොෆිට් කරන්න පුළුවන්. ওই විදිහට ගොඩාක් මේකේ chances තියෙනවා ඔයාලට earn කරගන්න. ඉතින් කරන කට්ටිය හොයලා බලලා ඒවා ටික කරගන්න. ඔන්න මම ඔයාලට ඔක්කොම වගේ කියලා දුන්නා මේකේ earn කරගන්න තියෙන ඒවා. ඒ වගේම මෙන්න මෙතන බැනර් තියෙනවා. ඒවා බලා ගන්න පුළුවන්. සහ ඔයාලට මෙන්න මෙතන මම ඔයාලට පෙන්නන්නම් asset වලට ගිහිල්ලා මෙන්න මෙතන
ඔයාලට බලා ගන්න පුළුවන් මට $1.2 වගේ ඩොග් කොයින් හම්බෙලා තියෙනවා. ඒ හම්බුනේ මේකේ එයාඩ්‍රොප් කරලා. එයාඩ්‍රොප් එකකින් තමයි ඒක හම්බුනේ. ඉතින් මේකේ එයාඩ්‍රොප් යනවා. ඒවට සහභාගී වෙලත් ඔයාලට මේ විදිහට earn කරගන්න පුළුවන් ෆ්‍රීම. හරිද? එයාඩ්‍රොප් කරන්නේ ෆ්‍රී. ඒක නිසා ෆ්‍රීම ඒ වගේ earn කරගන්නත් පුළුවන්. ඉතින් එයාඩ්‍රොප් කරනවා නම් අපේ Telegram channel වලට එහෙම එකතුලා ඉන්න. මම link දාලා තියන්නම් වීඩියෝ එකේ යටින්. වීඩියෝ එකේ description එකේ බලන්න link දාලා ඇති. හරි එහෙනම් අදට මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එක like කරන්න, share කරන්න, නොදන්න යාළුවන්ටත් දැනගන්න. අපි තවත් අලුත් වීඩියෝ එකක් හැමෝටම ජය වේවා.